හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. මම අලුත් එපිසෝඩ් එකක් අරගෙන ආවා ඔයගොල්ලන්ට. මම අද ඔයගොල්ලන්ට පෙන්නන්නේ චිකන් ස්ටොක් එක හදන හැටි. ඒක ගැන විස්තර කිව්වොත් ඒකට බෝන් බ්‍රොත් එක කියලා කියනවා. ඒකට අපි එතකොට පාවිච්චි කරනවා බෝන් එක පාවිච්චි කරනවා. ඊට පස්සේ මීට් එක ගන්නවා, සී ෆුඩ්, වෙජිටබල් ඕන එකකින් අපිට ස්ටොක් එකක් හදා ගන්න පුළුවන්. ඒ වගේ මේවා පාවිච්චි කරනවා සුප් වලට, ස්ටිව් වලට, ඒ වගේ දේවල් වලට තමයි අපි පාවිච්චි කරන්නේ. කෑමක් ගොඩක් කෑම හදද්දී ස්ටොක් එකක් පාවිච්චි කරනවා. ඉතින් ඒකට අපි දාගන්නවා වතුර. එහෙම නැත්නම් වයින් දාගන්නත් පුළුවන්. අද අපි උනට වතුර දාන්නේ. ඒක නිසා අපි අද බලමු චිකන් ස්ටොක් එකක් කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලම ගන්නවා මේ වගේ පොට්ටයක්. ලොකු ගැඹුරු පොට්ටයක් ගන්න ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ලේසි වෙන්න. ඊට පස්සේ ඒකට අපි චිකන් බෝන් එක ගන්නවා. මේක ඔයගොල්ලන්ට සුපර් මාකට් වල ඒ වගේ ෂොප් වලින් ගන්න පුළුවන්. ඉස්සෙල්ලම අපි මේ ටික පොට්ටයකට දා ගන්නවා. ඊට පස්සේ මේ තියෙන වෙජිටබල් ටික ලුණු ගෙඩිය ගන්නකොට ඔයගොල්ලන්ට කියන්න ඕනේ ඒක පුළුවන් තරම් ස්කින් එකත් එක්ක ගන්න. මොකද එතකොට ෆ්ලේවර් එක වැඩි කරගන්න පුළුවන්. ස්ටොක් සුදු ලුණු එකත් එහෙමමයි ගන්න අපි. සුදු ලුණු එකෙත් ස්කින් එකත් එක්කම ගන්න අපි. කැරට් ඒ වගේම සැල්දරි කපලා දාගන්න. ඊට පස්සේ අපි පාස්ලි එකයි රෝස්මෙරි එකයි අරගෙන ඉවර වෙලා පොඩි රෝලකින් ගැට ගන්නවා. ඒ වගේම බේ ලිව්ස් ෆ්‍රෙෂ් එක ගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. නැත්නම් ඒ ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට ඩ්‍රයි එක දාන්න පුළුවන්. ඒකට ටයිම් ටිකක් දා ගන්නවා. ඩ්‍රයි ටයිම් එක දාන්නේ මම. ෆ්‍රෙෂ් ටයිම් එක දා ගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. ඔය විදිහට දාගත්තට පස්සේ අපි ඒකට ඔන්න ඔය විදිහට වැහෙන වතුර එක දාගෙන ඉවරලා අපි ලිප පත්තු කරනවා. මේක මතක තියාගන්න ඕනේ ඔයගොල්ලෝ ලෝ හීට් එකේ තනිකර මේ කුක් වෙන්න ඕනේ. පැය 3ක් විතර කුක් කරන්න එක දිගට. කුක් කරාට පස්සේ ඔයගොල්ලන්ට ස්ටොක් එක හදාගන්න පුළුවන්. ඒ වගේම මේකට ගම්මිරිසට 6ක් 7ක් විතර සුදු කරගන්න. ඊට පස්සේ ඕක ස්ලෝ කුක් වෙන්න දෙන්න පැය 3ක් විතර. අපි පැය 3කින් බලමු කොහොමද දෙන්නේ කියලා. මම පෙන්න විදිහට තමයි චිකන් ස්ටොක් එකට අඩුමුණුම දාගන්නේ. මේ තියෙන දැන් පැය 2-3කට පස්සේ අපේ චිකන් ස්ටොක් එන විදිය ඒක ඔෆ් කරගන්නවා. ඔෆ් කරගෙන ඉවරලා මේක අපි පෙරා ගන්නවා. මේ වගේ භාජනයක් අරගෙන ඉතින් ඒ විදිහට පෙරාගත්තු චිකන් ස්ටොක් එක ඔයගොල්ලෝ පේන්නේ මෙන්න මේ විදිහට. ඒක රහ බැලුවොත් ඔයගොල්ලන්ට කිව්වොත් එහෙම ගම්මිරිස් වල සැර එනවා. ඊට පස්සේ අපි දාපු හර්බ්ස් වල ඒවි තියෙන ෆ්ලේවර් එකයි බෝන් වල තියෙන ෆ්ලේවර් එකයි ඔක්කොම එකතු වෙලා ස්ටොක් එකේ රසක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මම අද පෙන්නුවා චිකන් ස්ටොක් එක හදාගන්න විදිය. ගෙදරදී ගන්න ඔයගොල්ලන්ට ගොඩක් කෑම වලට චිකන් ස්ටොක් එක පාවිච්චි කරන්න පුළුවන්. අපි සුප් එකට පාවිච්චි කරනවා වගේ ඒ දේවල් ඒ පාවිච්චි කරන දේවල් වලට උනත් මේක ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නෑ. ඒක මම කරගන්න විදියත් කියන්න. මෙන්න මේ වගේ දෙයකට මේ වගේ එකකට දාගෙන ෆ්‍රීසර් කරලා කියුබ් හදා ගන්න පුළුවන් අපිට. අයිස් වුණාට පස්සේ ඔයගොල්ලන්ට කඩලා අරගෙන සීල් බෑග් එකකට දාලා ෆ්‍රීසර් දාලා තියන්න පුළුවන්. නැත්නම් මෙහෙම තියන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට අවශ්‍ය ලාට ඊට පස්සේ කියුබ් එක අරගෙන
අද ඔයගොල්ලන්ට දාන කෑම එකට දාන්න තියෙන්නේ. ඉතින් ওই විදිහට තමයි මම ඔයගොල්ලන්ට අද කියලා දුන්නේ චිකන් ස්ටොක් එක හදාගන්න කියලා. මේ වගේ තව අලුත් එපිසෝඩ් එකකින් මම ආයෙත් එන්නම් ඔයගොල්ලෝ ගාවට. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරලා subscribe බටන් එක ඔබලා බෙල් එකෙන් ක්ලික් කරලා තියාගන්න මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන් එක. ඉතින් හැමෝම හොඳින් ඉන්න ඕනේ. ගිහලා එන්න.